අපේ රිසිපි සිංහල මගේ YouTube නාලිකාවට ඔබ සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ රසවත් ක්‍රිස්පියට මඤ්ඤොක්කා බැදුමක්. එන්න බලමු කොහොමද ඒක හදන්නේ කියලා. මඤ්ඤොක්කා තෝරගනිද්දි මේ වගේ සුදු පාටට තියෙන මඤ්ඤොක්කා එක ගන්න. ඒක තමයි හොඳ ක්‍රිස්පියට අපිට බැද ගන්න පුළුවන්. දැන් මම මඤ්ඤොක්කා එකේ මේ වගේ දෙකට කපලා ඉවර වෙලා මේ වගේ පොත් ඉවත් කරගන්නවා. මේ මඤ්ඤොක්කා එක අපි අද බදින්න යන්නේ රවුමට කපලා. මේ විදිහට බැද්දම හොඳ ක්‍රිස්පියට අපිට කල් තියා ගන්නත් පුළුවන්, පැකට් කරලා මේවා විකුණ ගන්නත් අපිට පුළුවන්. දැන් මම සුද්ධ කරගත්ත මඤ්ඤොක්කා එක හොඳට සෝද ගන්නවා. සෝදගෙන ඉවර වෙලා මේ වගේ රිදි කෑල්ලකින් හොඳට වතුර ටික පිහා ගන්නවා. දැන් මම මඤ්ඤොක්කා එක මේ වගේ පෙති කපා ගන්නවා. මේ සඳහා මම ග්‍රේටරයක් භාවිතා කරනවා. මේ වගේ ග්‍රේටරයකින් එක සමාන මේ වගේ පෙති කපා ගන්න ඕනේ. මම කපා ගන්නේ රවුම් ඇඩේට. ඔබට ග්‍රේටරයක් නැත්නම් මේ වගේ පීයෙන් ඊනියට පෙති කපා ගන්න. එක සමානව ඔක්කොම ටික කපා ගන්න. එතකොට තමයි අපිට ඔක්කොම ටික එකම විදියට ක්‍රිස්පියට බැද ගන්න පුළුවන්. මේ වගේ මඤ්ඤොක්කා ටික ඔක්කොම මම කපා ගත්තා. දැන් මම තෙල් එක රත් වුණාට පස්සේ තෙල් එකට මඤ්ඤොක්කා ටික දාලා බැද ගන්න යන්නේ. තෙල් එක හොඳට රත් වෙලා තියෙන. අපි මේ වගේ මඤ්ඤොක්කා කෑල්ලෙන් කෑල්ල දාන්න ඕනේ. නැත්නම් එකට එක මඤ්ඤොක්කා ටික ඇලෙනවා. ඔබ මගේ channel එක පළවෙනි වතාවට බලන කෙනෙක් නම් channel එක subscribe කරලා නැතිනම් channel එක subscribe කරලා තියාගන්න. එතකොට තමයි මම වීඩියෝ upload කළ සැනින් මගේ වීඩියෝ මිස් කරන්නේ නැතුව ඔයාලට බලන්න පුළුවන්. දැන් මම මඤ්ඤොක්කා එක අනිත් පැත්තට අරව ගන්නවා. මඤ්ඤොක්කා එක ගොඩක් පාට වෙනස් වෙනකන් අපි බදින්නේ නැහැ. අපි ඇඳෙන් මිශ්‍ර කරනකොට අපිට තේරෙනවා මඤ්ඤොක්කා එක හොඳ ක්‍රිස්පි ගතියක් තියෙනවා. ඒ අවස්ථාවේ අපි මඤ්ඤොක්කා ටික තෙලෙන් ඉවතට ගමු. ඒ වගේම තෙල් බුබුලු දාන එක නතර වෙනවා. ඒ කියන්නේ මඤ්ඤොක්කා එක හොඳට බැදිලා තියෙන්නේ. දැන් මම තෙලෙන් ඉවතට ගන්නවා. තෙලෙන් ඉවතට අරගෙන මේ වගේ තෙල් බේරෙන එකකට දාලා තියෙනවා මඤ්ඤොක්කා ටික. ඒ වගේම ඉතුරු ටිකත් මම මේ වගේ බැද ගන්නවා. මේ මඤ්ඤොක්කා එක අපිට ගොඩක් කල් ක්‍රිස්පි ගතියටම තියාගන්න පුළුවන්. ඒ වගේම සුවං රැකියාවක් කරන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම් ඔබටත් පුළුවන් මේ වගේ අදලා පැකට් කරලා විකුණ ගන්න. දැන් බලන්න මඤ්ඤොක්කා එක කොයිතරම් ක්‍රිස්පියට තියෙනවද? හොඳ ක්‍රිස්පි සද්දයක් තියෙනවා. දැන් මම මේක චුට්ටක් රස කරගන්න ලුණු ටිකක් එකතු කරගන්නවා. ඒ එක්කම මිරිස් කුඩු ස්වල්පයක් එකතු කරගන්නවා. තව ටිකක් රස වෙන්න ඕන නිසා මම සුදු ලුණු සහ වෙලිච්ච මිරිස් මේ වගේ අරගෙන තෙලට දාලා චුට්ටක් බැද ගන්නවා. සුදු ලුණු එක ලෙලි පිටින් අපි තලාගෙන බැද ගන්න ඕනේ. කරපිංචි තියෙනවා නම් කරපිංචි ඔට්ටකුත් එකතු කරගන්න. දැන් අපි සුදු ලුණුයි මිරිස් එකයි බැදිලා තියෙන්නේ. අපි මේක මඤ්ඤොක්කා එකට එකතු කරගමු. මේ සුදු ලුණු එක එකතු කරාම මඤ්ඤොක්කා එක ගොඩාක් රස වෙනවා. දැන් අපි මේක හොඳට මිශ්‍ර කරගමු. කරපිංචි තියෙනවා නම් අනිවාර්යෙන් කරපිංචි චුට්ටකුත් එකතු කරගන්න. දැන් බලන්න අපේ රසවත් ක්‍රිස්පි මඤ්ඤොක්කා බැදුම ලෑස්ති. ඔබටත් පුළුවන් මේ වගේ අදලා බලන්න. ඔබ මගේ මේ රෙසිපි එකට කැමති නම් මේ වීඩියෝ එක ලයික් කරලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. නැවත මෙවන් රසවත් රෙසිපි එකකින් හමු වෙනතුරු ඔබ සියලු දෙනාට සුබ දවසක්.